හැමදාම වගේ අයබෝන් කියලා ඔය පිළිගන්නව ටෙක් බ්‍රෝ අරන් ඉන්න තවත් වීඩියෝ එකකට. අද විදි ශ්‍රී ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ සෝෂල් මීඩියා එකක් තමයි WhatsApp කියන්නේ. ඉතින් ඔයගේ WhatsApp account එක සමහරවිට ඔයගේ දෙමව්පියෝ කෙනෙක්ගේ phone එකේ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා නිතර computer එකේ ඉන්න කෙනෙක්. එතකොට ඔයාලට නිතරම ඔයාගේ phone එක බලන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මේකත් එක්ක ඔයාගේ WhatsApp chats ඔයාලට මග හැරෙන්න පුළුවන්. ඉතින් අද ඉඳන් මම අරන් යන වීඩියෝ එක බලුවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ WhatsApp එක ඔයාගේ computer එකට ගන්න කිසිම software එකක් නැතුව ඔයාගේ web browser එක විතරක් පාවිච්චි කරලා. ඉතින් යාළුවනේ හැම අඟහරුවාදාවකම වගේම සිකුරාදාවකම හවස 7 වෙද්දි මගේ channel එකකින් වීඩියෝ එකක් upload වෙනවා. ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් මම subscribe කරලා ඊට පස්සේ පුංචි bell icon එක click කරලා notification all දාලා තිබුණොත් ඔයාලට මම වීඩියෝ එක අප්ලෝඩ් කරපුවම ඒ වෙලෙම මගේ වීඩියෝස් බලන්න පුළුවන්. හරි යනවනේ මුලින්ම ඔයාලට කරන්න තියෙන ඔයගේ වෙබ් browser එක ඕපන් කරගන්න. මෙතෙන්දී ඔයා කැමති වෙබ් browser එකක් ඔයා ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඔයාලට තියෙන මේකේ පොඩි search එකක් දාන්න WhatsApp web කියලා. ඔයා search කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ links. මෙන්න මේ පළවෙනියටම link එකට ඔයා යන්න. හරි යනවනේ මේ link එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ QR code එකක් එනවා. හරි දැන් ඔයාලගේ ෆෝන් එක අතර ගන්න. ෆෝන් එක අතර අරගෙන ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ WhatsApp application එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩටම වෙන පොඩි තිත් තුනක් තියෙනවා. මෙන්න මේ තිත් තුනට ගියාට පස්සේ ඔයාලට තුන්වෙනියට බලා ගන්න පුළුවන් link device කියලා පොඩි option එකක් තියෙනවා. මෙන්න මේක උඩ එකසට touch කරන්න. ඒක touch කරාට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ ආයේ තියෙනවා link device කියලා. ඔයා මෙන්න මේක උඩත් එකසට touch කරන්න. ඒක touch කරාට පස්සේ ඔයාලට මෙතෙන්දි මෙයාලා කරන විදිහ කියා දෙනවා. ඔයාලට මෙතෙන්දි මේක touch කරලා මෙන්න මේ විදිහට ඔයාගේ කැමරා එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ කැමරා එක මෙන්න මේ PC එකේ QR code එකට ફોකස් කරන්න. ඔයා මේකට ફોකස් කරාට පස්සේ මේක ඔටෝම ස්කෑන් වෙනවා. ඊට පස්සේ ඔයාගේ WhatsApp account එක PC එකට launch වෙනවා. මෙතෙන් අනිවාර්යයෙන්ම ඔයාගේ phone එකේ mobile data on එකේ තියෙන්න ඕන. ඒ වගේම ඔයාගේ phone එක කොහෙද තිබුණා mobile data on එකේ තියෙනවා නම් විතරයි ඔයාලට මෙන්න මේ විදිහට PC එකෙන් internet යන්න පුළුවන් වෙන්නේ. ඉතින් තාමත් වීඩියෝ එක ලයික් එකක් දැම්ම නැත්නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම මේක යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් යාළුවන්ට share කරන්න. මේ වගේ දේවල් ඉදිරියට දැනගන්න ටෙක් බ්‍රෝ subscribe කරලා තියාගන්න.